එපා. ඒයි. මාත් එක්ක වැඩේ ඉන්නේ. ආ. ගිහින් නැති කට්ටිය දැනගන්න. මියුසිකල් ෂෝ වල විවිධ චරිත හම්බ වෙනවා. සමහර එවුන් ඉන්නවා මේ මියුසිකල් ෂෝ එකට යන්නෙම අර ඒ කඩවල් වල තියෙන දේවල් කන්න. කොත්තුත් කනවා, කොත්තු මිත් කනවා, හැම එකම කනවා. කාලා කාලා පහුවදා පුතේ ලැට් එකේ බිත්ති හතර අල්ලගෙන තමයි වාඩි වෙන්නේ. අම්මා. එහෙම එවුන් ඉන්නවා. පෙරේත 70. සමහර එවුන් ඉන්නවා යන්නේ නම්බර 70ක් විතර සාක්කුවේ දාගෙන, හරිද? හම්බ වෙන නංගිට නංගි නංගි එහෙම මනමාල කුකුල්ලෝ ඉන්නවා. නංගිලාට නම්බර් දෙන්න යන්නේ. යාළුවා දිහා බලන්න එපා බං. උඹලා එහෙම නෑනේ. පස්සේ ඕකේ ආතල්ම කෑල්ල පුතේ නංගි කෙනෙක් මැසේජ් එකක් දානවා. ඔයා කොයි නංගිද කියලා ඇහුවාම තමයි ඉවර වෙන්නේ. උන් යන්නේ පුතේ යන්නෙම බොණ්ඩ. කොහෙන් හරි අඩියක් පොඩියක් ගහ ගන්නවා. ආයෙ පුතේ කන සාක්කුවේ හිටින්න. බෙල්ල සාක්කුවේ. මේ සාක්කුවේ නෙවෙයි පුතේ, කලිසම් සාක්කුවේ සමහර වගේ වෙලාවම. හරිද? එහෙම කියලා නටනවා. නටන්න යන්නේ. හරි. සමහර චරිත ඉන්නවා බං, උන් යන්නෙම බොණ්ඩත් නෙවෙයි වෙන මොකටවත් නෙවෙයි නටන්නමයි. හරිද? උන් පුතේ ස්ටේජ් එකේ මේ ගායකයෙක් නැගලා රත්නදීප ජන්මභූමි කිව්වත් ඌ නටන රත්නදීප ජන්මභූමි. ඌ නටන එකමයි කරන්නේ. සමහර උන් ඉන්නවා ඒ අතර පුතේ යන්නෙම ස්ටේජ් එකේ ඉස්සරහම හරියෙන් හිටගෙන අර ඩාන්සින් ක්‍රූ එකේ කෙල්ලෝ නටන්න එනකම් බලන් ඉන්නවා. ඇත්තටම උන් ටිකත් බං අර නිකන් නේද? රෙදි යාරේ අර රෙදි පරි ටිකකින් ඇඳුම් ඇඳට වඩා ඇඳලා නෑ වගේ. හරිද? අදාළ ස්පෙයා පාර්ට්ස් ටිකක් විතරක් වහගෙන ඇවිල්ලා නටනවා නෙවෙයි බං, ඒකට කියන්නේ දඟලනවා කියලා මම නම් කියන්නේ. හරිද? අනිත් එක ඒ ගායකයොත් පුතේ නිකන් නේද? කාම් වයිබ් එක යන සින්දු හෙන දුක හිතෙනවා. මගේ දරු පැටව් අහසට දෑත දිගු කරන්. ඒ මිනිහට වෙන්න තියෙන ඔක්කොම වෙලා. මිනිහාගේ ගෑණි රට ගිහින් දරුවෝ දෙන්න දාලා ගේ උකස් කරලා ණය ගෙවන්න විදිහක් නෑ. ගේ සින්න වෙන්න යනවා. මිනිහට දරුවෝ දෙන්නව බලා ගන්න බෑ. දරුවෝ අඬනවා අම්මා එන්නේ නෑ කියලා. අම්මා ගැන විස්තරයක් නෑ. මේ අයියෝ මිනිහට එපා වෙලා මිනිහා බිබී නන්නත්තාර වෙලා කෙලවෙන්න ඕනේ හොඳ මේකෙන් කෙලවෙලා යෝ කියන්නේ මගේ දරු පැටව් අහසට දෑත දිගු කරන්න. අම්මා ඒ කියා ගමටම හඬ තලයි වැරි. මොන්න ගායකයා එනවා. හරිද? මගේ දරු පැටව් අහසට දෑත දිගු කරන් හුවකෝනේ. අම්මා ඒ කියා ගමටම හඬ තලයි වැරි. අන්න එතකොටම රෙද්ද කරේ තියාගෙන අර ගෑනු ටික එනවා ස්ටේජ් එකට. ගෑනු ටික ඇවිල්ලා ඔන්න නටන්න පටන් ගන්නවා. උන් නටන්නේ කොහොමද? කන්න බෑ කියයි බත් ගුලි ලොකු වැඩි කියයි. මේ බත් ගුලිය. අර ශශිකා නිසංසලාගේ සින්දුවක් තියෙන්නේ. කිරිවෙහෙරට මල් නෙළුවට ඔබේ මතකය මට සුවඳයි. මල් අරගෙන ගිය ඔයාට සම්මා සම්බුද්ධ. නටන්නේ කොහොමද ඩාන්සින් ක්‍රූ එකේ කෙල්ලෝ ටික? කිරිවෙහෙරට මල් නෙළුවට ඔබේ මතකය මට සුවඳයි. මල් අරගෙන ගිය ඔයාට සම්මා සම්බුද්ධ. විකාරයක් නේ. බං නටන්නේ දන ගහගෙන. දන ගහගෙන නැටුව හැකිද? වෙන මොකක් හරි කුණු හarpයක් නම් කළ හැකි. මේ ස්ටේජ් එකේ දන ගහගෙන ඒ වගේ විශාල දේවල් ටිකක් තමයි මෙතන කරන්නේ. ඉතින් ඒ.